මෙතන පෙන්නලා තියෙනවා ඩොලර් 10කින් හදපු account එකක්. මේ account එකට signals අනුව trade කරලා profit ගන්න විදියක් තමයි මම පෙන්නන්නේ. මෙතන තියෙන runras.com/b කියලා link එකක්. ඒකට ගිහිල්ලා register වුණාම මෙතන demo account එකක් හරි real account එකක් හරි හදාගෙන trade කරන්න පුළුවන්. දැන් මෙතන තියෙනවා ඊළඟට දැන් මේ orders දාන විදිය පෙන්නනවා. signals වගේක් හම්බ වෙනවා මාව contact කරොත් මම signals වගේක් දෙනවා. ඒ signals වලට අනුව මේ විදිහට trade කරන්න පුළුවන්. දැන් මෙතන ඩොලර් 9ක් වුණා. දැන් 10ක් තිබුණා. ඩොලර් එකෙන් තමයි order එක දැම්මේ. ඒ order එක විනාඩි 15කට දීලා තින්නේ. විනාඩි 15ක් ගියාම auto එක close වෙනවා. close වෙනකොට ඒක තියෙනවනේ එක්කෝ දැන් මේක දාපු පැත්තට පොඩ්ඩක් හරි ගිහිලා තියෙනවා. ඒකට ඒ කියන්නේ යන දුරන මේ වැදගත් වෙන්නේ මේ binary options trading වලදී වැදගත් වෙන්නේ ඒ ටයිම් එකේදී ගිය පැත්ත විතරයි වැදගත් වෙන්නේ මේකෙදී. දැන් මේ හරියදී පහළට දාලා තියෙනවා මේ HM chart එකේ පල්ලෙහාට පෙන්වලා තියෙනවා මේ ලොකු trend එකක්. ඊට පස්සේ මෙතනදී 5 minute එකේ පෙන්වලා තියෙනවා trend එකක්. ඊළඟට මෙතනදී මම chart එක select කරන්න වෙනවා මේ කියලා ඔන්නම් දාලා තියෙනවා මේ වෙනම links වගේක් පෙන්වලා තියෙනවා. ඒ links වල මේ අනුව ගිහිල්ලා බැලුවම ඒ chart එක තෝරගන්න පුළුවන්. දැන් දෙන මොන chart එකටද order එක දාන්නේ කියලා බලන්න පුළුවන් තමන්ට ලැබෙන signal එකට අනුව. දැන් මේ තියන්නේ දැන් ඉස්සෙල්ලා දාපු trade එකේ profit එක තමයි පෙන්වන්නේ. දැන් මේ හැබැයි මෙතනදී තව order එකක් දාලා තියෙනවා USD CHF එකට. දැන් කලින් දාලා තිබ්බේ Euro GBP එකට. මෙතනදී sell එකක් දීලා තියෙනවා මෙන්න මේ එකට. හැබැයි ඒක ටිකක් පහළට ගිහිල්ලා වැඩි වගේ. ඒක ටිකක් පරක්ක වැඩි වගේ ඒක. ඒක තව පහළට යන බෑ. H1 එකට අනුව බැලුවොත් ඒක ඕවර්බෝට් වෙලා කියලා වගේ පෙන්වන. දැන් පහළට ගොඩක් ගියාම සිග්නල් එක දුන්නට දැන් මෙතන ආපහු උඩට ටිකක් යනවා. එතකොට ඕනනම් ඒ කියන්නේ සමහර වෙලාවට orders දෙකක් දාන්න උනත් සිග්නල් එකක් දෙන්න ඉඩ තියෙනවා. දෙකක් හෝ ඊට වැඩි ගණනක් දාන්නත් ඉඩ තියෙනවා සමහර වෙලාවදී. දැන් මෙතනදී ටිකක් පහළට එන්න පුළුවන් කියාවක් තියෙන සිග්නල් එකක් වෙලාවක නම් ඒ කියන්නේ එතකොට තව සිග්නල් එකක් එවන්නත් පුළුවන්. එතකොට ඕනනම් තව order එකක් දාන්නත් පුළුවන් ඒ පල්ලෙහාටම. දැන් මෙතන ඒ විදිහට දැන් සිග්නල් එකක් ලැබුණාම එයා කියන්නේ Telegram app එකෙන් සිග්නල් එක ගන්න පුළුවන්. මේ රෙජිස්ටර් වෙලා මැසේජ් එකක් දුන්නාට පස්සේ ඒක ජොයින් කරලා දෙන්න පුළුවන්. නැත්නම් තමන්ටම Telegram group එකක් හදලා තමන් group එකට සිග්නල් එක එවන්නත් පුළුවන්. එතකොට ඒකට පාර්ට්නර්ෂිප් එකක් කෙනෙක් විදියට පාර්ට්නර් කෙනෙක් විදියට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඒ පාර්ට්නර්ෂිප් එක ගන්න නම් runras.com/p කියන link එකට ගිහිල්ලා තමයි පාර්ට්නර්ෂිප් එක ගන්න ඕනේ. දැන් මෙතනදී දැන් සිග්නල් එක ගන්න කෙනෙක්ට මේ වගේ දැන් ඕනනම් පල්ලෙහාට තව සිග්නල් එකක් ආවොත් ඒ වගේ තැනකදී ට්‍රේඩ් කරන්න පුළුවන්. දැන් මෙතනදී දැන් orders 3ක්ම දාලා තින්නේ පල්ලෙහාට. දැන් ඩොලර් 10ක් තිබුණා. මේ ඩොලර් 10න් දැන් ඩොලර් 7යි account එකේ තියෙනවා. ඒ කියන්නේ ඩොලර් 1 orders 3ක් දාලා දෙනවා. සාමාන්‍ය එහෙම ගොඩක් orders දාන්නෙත් නැහැ සාමාන්‍යයෙන් වැඩි ඉන්වෙස්ට් කරලා නැත්නම්. මෙතනදී කොහොමත් අවම සාමාන්‍ය 0.5න් තමයි දාන්න ඕන. ඩොලර් 0.5න් US ඩොලර් 0.5න් orders දාන්න පුළුවන්. සාමාන්‍ය නැත්නම් ඩොලර් 10ක් තියදී ඩොලර් එකෙන් උනත් දාන්න පුළුවන්. හොඳට සිග්නල් හොඳ සිග්නල් පාවිච්චි කරනවා නම් ඊළඟට මේ තියෙන කලින් මේ පාවිච්චි කරපු account එකක් මේ 2017 දී තමයි මේ අන්තිම රේට් දාලා තියෙන්නේ ඒක. ඊට පස්සේ නවත්තලා දාලා තියෙන account එක. ඒ account එකට තමයි ඩොලර් 10ක් ආපහු දාලා මේ ට්‍රේඩ් කළා ට්‍රේඩින් වලට ට්‍රේඩින් කරන්න පටන් ගන්න තියෙන්නේ. මේක පිලිපීන් වල ඉන්න කෙනෙක් account එකක්.
ඕනම රටක දැන් ගොඩක් රටවල් වලට කියන්නේ කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඒ රටවල් වලට අනුව ගැලපෙන විදිහට ඒ කරන්න මේ බ්‍රෝකර්ගේ ගොඩක් පහසුකම් තියෙනවා. වෙන වෙන මෙතඩ්ස් වගේකුත් තව වෙන විදිහ ක්‍රමක් තියෙනවා ට්‍රේඩින් කරන. නමුත් මෙතන සිග්නල් සර්විස් එක දෙන්නේ දැන් මේ බයිනරි ඔප්ෂන්ස් වලට. මේකට හැබැයි තව ඕඩරයක් දාලා තිබ්බා දැන් මෙතන උඩට. ඒ කියන්නේ දැන් පල්ලයට ඕඩර්ස් 3ක් දාපු නිසා ඒ කියන්නේ ටිකක් වැඩි වගේ නිසා තව ඕඩරයක් උඩට දාලා රිස්ක් එක පොඩ්ඩක් පල්ලයට ඕඩර්ස් 2යි දාලා තියෙන්නේ. දෙකක් දාලා තියෙනවා. කලින් දාපු එක දාලා තියෙන්නේ වෙන කරන්සි එක යුරෝ GBP එක. එතකොට ඒතර ඕඩර්ස් දෙකක් දාපු නිසා හිලව් වෙන්න තව ඕඩරයක් දාලා තියෙනවා උඩට. හැබැයි ඒක එච්චර හොඳ එකක් දවටක් නෙමෙයි. ඒ කියන්නේ වැඩිපුර ඕඩර්ස් දැම්මම ඒක බැලන්ස් වෙන්න අනිත් පැත්තට ඕඩර්ස් දාන වෙලාවන් තියෙනවා. නමුත් අර යන පැත්තට හොඳ වෙලාවකට අනිත් පැත්තට තව ඕඩරයක් දාන එක එච්චරම හොඳ වැඩක් නෙමෙයි. දැන් මේ සිග්නල් එක ඒ කියන්නේ හොඳ නිසා එතන එතකොට ආපහු එන්න තියෙන හැකියාව අඩුයි. දැන් මේ හරියේදී ඕඩර්ස් දාලා තියෙන්නේ දැන් මේ කලින් පෙන්නපු එක මේකේ ප්‍රොෆිට් එකක් ආවා මුලින්ම දාපු එක. ඊළඟට දැන් තව ඕඩර්ස් 3ක් තියෙනවා. ඒකිනුත් හැබැයි එකක් ලොස් වෙන්න පුළුවන්. දැන් මේ ඒ කියන්නේ මේක දැන් කලින් ඕඩර්ස් දාපු එකක් මේ රෙකෝඩින් එකක් මේ යන්නේ. එතකොට දැන් මේකෙදි දැන් මේ පෙන්වලා තියෙන පහළට ගොඩක් වේගෙන් ගිහිල්ලා තියෙනවා කියන එක. දැන් එතකොට අර එකක් එතන දෙකක් ලොස් වෙලා එකක් වෙනතොට එක ඕඩර් එකට 87ක් විතර එනවා. එතකොට අලාභය අයින් කරලා ගත්තොත් ඒ කියන්නේ 70 ඒ කියන්නේ 70 ගාණක් වගේ තමයි ඒතකොට ප්‍රොෆිට් එක එන්නේ. ඩොලර් 70 ගාණක්. එහෙම දැන් මෙතන පෙන්වලා දෙන එක තව ඔඩරයක් ප්‍රොෆිට් වුණා කියන එක. අනිත් දෙකකින් එකක් එන්න පුළුවන්. ගොඩක් ඕවර්බෝට් වෙච්ච වෙලාවක් නිසා වැඩි උඩට තියෙන කියන්නේ H1 chart එක පෙන්වලා තියෙන ඕවර්බෝට් වෙලා කියන එක. ඊළඟට තව ඕඩරයක් දාලා තියෙනවා මෙතන GBP. දැන් ඒ කලින් ඕඩර් එක ක්ලෝස් වෙලා දැන් මෙතන මේ ඊළඟ තව පස්සේ වෙලාවකට ට්‍රේඩ් කරලා තියෙන ආපහු GBP වල මෙතන පෙන්වලා තියෙන්නේ ප්‍රොෆිට් ටේබල් එකේ පෙන්වලා තියෙන එකත් කලින් දාපු ඕඩර්ස් තමයි පෙන්වලා තියෙන්නේ. ඊට කලින් සමහර ඕඩර්ස් ලොස් වෙලා තියෙනවා. අර කලින් දාපු ඕඩර් අන්තිමටම දාපු එකත් ලොස් වෙලා තියෙනවා. ඒ කියන්නේ GBP එක නෙමෙයි ඊට කලින් දාපු එක අර අනිත් පැත්තට දාපු එක ඉලව් වෙන්න. ඒ රෙන්ඩ තව ඊට පස්සේ තව පොඩි ලොස් එකක් කරලා තියෙනවා. මෙතන ඊට අමතර දැන් දුවන ඕඩර් එක හොඳට යනවා. ඒ කියන්නේ මෙතන GBP USD එකේ ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. ඒක ලොස් වෙලා ඊළඟට දැන් ඩොලර් 13 ගාණක් තියෙනවා. දැන් තව ඕඩරයක් දැම්මා. ඒකෙත් USD CHF එකේ ඒකත් දැන් යනවා උඩට. ඊට පස්සේ දැන් විත්ඩ්‍රෝවල් එකක් කරලා තියෙනවා. ඩොලර් 17ක් තියදී තමයි විත්ඩ්‍රෝ කරලා තියෙන්නේ account එකෙන්. ඊට පස්සේ ඒ රික්වෙස්ට් කළා මේක කැෂියර් එකට ගිහලා විත්ඩ්‍රෝ කියලා දුන්නම රික්වෙස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ ස්කිල් එකට විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ඒ විදිහට මේකෙන් ඉන්කම් එකක් ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් සුබවතුම්.